දන්නවද ඔබ වාර්තා බොහොමයකට දැන් උරුමකාරයෙක් දන්නවද? දන්නේ නෑ. හොඳයි මම කියන්නම්. ශ්‍රී ලංකාව වෙනුවෙන් වැඩිම එක් දින ලකුණු සංඛ්‍යාව එක් ඉනිමකදී තරඟ තුනක මේ සීරීස් එක වැඩිම ලකුණු ලබා ගැනීම. මොකද හිතෙන්නේ? ඇත්තටම ගොඩක් සතුටුයි මං ගැන. ඉතින් මං හිතනවා මගේ මහන්සියේ ප්‍රතිඵලයක් කියලා. ඉතින් මට උදව් කරපු හැමෝටම මං ස්තුතිවන්ත වෙනවා. ද්විත්ව ශතකයට ලකුණු 4ක් පිටුපසින්. පන්දුව ස්ථානගත කළා. ලකුණු 4ක් විය යුතුයි. ලකුණු 4 අත් කර ගන්නවා දයාබර ක්‍රීඩා ලෝලිය අසන්නනේ. දැන් ලකුණු 4 සටහන් කරනවා. ඉතිහාසයේ ප්‍රථම වතාවට ශ්‍රී ලංකා පිතිකරුවෙකු එක් දින තරගයකදී ලබා ගන්නා ප්‍රථම ද්විත්ව ශතකය වාර්තා කරගන්නවා පැතුම් නිස්සංක. නැවතත් බෝල් කිරීම ඉහළින් ඩීප් බැක්වර්ඩ් ස්ක්වයර් ලෙග් කලාපයෙන් ලකුණු 6යි. පැතුම් නිස්සංක. පැතුම් නිස්සංක අවසන් පන්දුව ස්ථානගත කරනවා 4 සීමාව දක්වා ලකුණු 4යි. 6 පහර 4 පහර සංදර්ශනයක නිමාව. ශ්‍රී ලංකා ඉනිමේ පන්දුවර 50 අවසන්. අවසන් පන්දුවටත් ලකුණු 4ක් පැතුම් නිස්සංක 381යි කඩලු 3යි විශිෂ්ට ඉනිමක් අනර්ඝ විශිෂ්ට ඉනිමක්.